Hello guys, ඔයාලට පොඩි ස්පෙෂල් ඇනවුන්ස්මන්ට් එකක් දෙන්න තමයි මම මේ අද ආවේ. ඉතින් ඩයලොග් SIM replacement කරන්න පුළුවන් දැන් අසේල මොබයිල් අපෙන්. ඉතින් ඔයාලගේ නැති වුණු SIM එකක් තියෙනවා නම් ඒක ගන්න පුළුවන් දැන් අසේල මොබයිල් අපි ළඟට ආවොත්. ඉතින් ආකේඩ් එකට යන්න ඕනේ නෑ දැන්. කෙලින්ම අපි ළඟට ආවොත් ඩයලොග් SIM replacement එක කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට කලින් දීලා තිබ්බේ නෑ. ඩයලොග් වගේම තමයි Hutch, Mobitel, Airtel වගේ ඒ SIM වර්ග තුනම කලින් ඉඳන්ම අපෙන් පුළුවන් රීප්ලේස්මන්ට් කරගන්න. ඉතින් දැන් ඩයලොග් උත් පුළුවන් SIM replacement කරගන්න. ඉතින් දැන් ඩයලොග් එකෙන් පරණ SIM ගොඩකට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා SIM update කරගන්න කියලා. ඉතින් ඒ SIM වැඩ කරන්නේ නෑ, කෝල් ගන්න බැරි වෙනවා. ඉතින් ඒ SIM ඕනර්ස්ලා අරගෙන එන්න ID එක අරගෙන එන්න. කස්ටමර් එන එක අනිවාර්යයි. ඉතින් කස්ටමර් ඉමේජ් එකක් ගන්න ඕනේ. කස්ටමර් එන්නේ නැතුව නම් එන්න එපා. කස්ටමර් අනිවාර්යෙන් එන්න ඕනේ SIM එක රීප්ලේස්මන්ට් කරගන්න නම්. ඉතින් thank you. එහෙනම් ගිහිල්ලා එන්නම් අසෙල් මොබයිල් කොළොන්ගොඩ ඔයාලගේ රීප්ලේස්මන්ට් එක SIM replacement එක කරගන්න ඕන නම් නැති වුණ SIM එකක් තියෙනවා නම් දැන් අපෙන් ඒ සර්විස් එක ගන්නත් පුළුවන්. Thank you.